ලෞතර බුදුන් වහන්සේගේ සුවාසු දහසක් ධර්මස්කන්ධය ස්පර්ශ වුණා වූ වාමශ්‍රී දන්ත ධාතුන් වහන්සේ ප්‍රදර්ශනය කිරීම සහ බෞද්ධවාසී බෞද්ධ ජනතාවට දැක බලා ගැනීමට ලැබීම අප්‍රමාණ වූ භාග්‍යයක්. ඇත්තටම ලෞතර බුදුන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේ දැක බලා ගැනීමට අද පමණක් නොව උන්වහන්සේ පිරිනුවම් පෑමෙන් අනතුරුව දීර්ඝ කාලයක් තිස්සේම උන්වහන්සේගේ ධාතුන් වලට මිනිසුන්ගේ පුද සත්කාර ලැබුණා. විශේෂයෙන්ම උන්වහන්සේගේ පරිනිර්වාණයෙන් පසුව කේමනම් මහරහතන් වහන්සේ විසින් ලබාගත්තා වූ දන්ත ධාතුන් වහන්සේ පසු කාලයේදී කලිඟු රට බ්‍රහ්මදත්ත නම් රජතුමාට භාර දෙනවා. එතුමා විසින් කාලාන්තරයක් තිස්සේ ඉන්දියානු ජනතාවගේ පූජාහාරයට ලක්වෙමින් පවත්වන අවස්ථාවන් වලදී කලිඟු රට ගුහසීව නම් රජතුමාගේ කාලයේදී මේ ප්‍රදර්ශනය අති උත්කර්ෂවත් අන්දමින් පැවැත්වෙන ආකාරය වංශ කතා තුලින් අපිට හඳුනා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම කලිඟු රටදී දළදා ප්‍රදර්ශනය කිරීම වගේම ප්‍රදර්ශනය සිදු කිරීමත් අපිට හඳුනා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම දළදා වහන්සේ කලිඟු රට රජතුමා විසින් එනම් ගුහසීව රජතුමා විසින් ප්‍රදර්ශනය කරන අවස්ථාවේදී මහත් වූ ප්‍රාතිහාර්ය පෑ බව වංශ කතාව ඉතා පැහැදිලිව සඳහන් කරනවා. ඒ වගේම ශ්‍රී මේඝවර්ණාභය රජතුමා කාලේ ක්‍රිස්තු වර්ෂ 4 වෙනි සියවසේ ගුහසීව රජතුමාගේ අනුග්‍රහයෙන් අපිට දළදා වහන්සේ ලංකාවට වැඩම වෙනවා. හේමමාලා සහ දන්ත කුමරුන්ගේ අප්‍රතිහත වූ දුෂ්කරතා මැද්දේ දළදා වහන්සේ ලංකාවට වැඩම කරන අතර කහවණු ලක්ෂයක් 9ක් වියදම් කොට අපේ ශ්‍රී මේඝවර්ණාභය රජතුමා මහත් පූජාහාරයට ලක් කරනවා. විශේෂයෙන්ම මිහිඳු මහරහතන් වහන්සේ පළමු ධර්ම දේශනාව පැවැත් වූ නන්දන උයනේ මේ දළදා ප්‍රදර්ශනයේ සිදුවීමත් පසු කාලයේදී පවා මේ ප්‍රදර්ශනය කරන මෙන් රජතුමා නියෝග කිරීමත් අතිශයින්ම චමත්කාර ජනක සිදුවීමක්. පසු කාලයේ රජවරුන්ද දළදා වහන්සේ භාරව පැවති අභයගිරි විහාරයට මාස 3ක් තිස්සේ මේ පූජාවන් කෙරුණු ආකාරය අපිට හඳුනා ගන්නට පුළුවන්. විශේෂයෙන් මේ මාස 3ක් කියන එක ඇත්තටම අපිට පිළිගත හැකි කරුණක්. පැරණි යුගයේදී මේ බෞද්ධ ජනතාව දළදා වහන්සේ දැක බලා ගැනීමට පැමිණීම ඇත්තටම දුෂ්කර කටයුත්තක්. ඒ නිසා මාස 3ක් ප්‍රදර්ශනය කිරීම අපිට පිළිගත හැකි වෙනවා. ඒ වගේම තමයි ක්‍රිස්තු වර්ෂ 4 වෙනි සියවස වන විටත් ලෝකයේ අනිත් රටවල් පවා මේ දන්ත ධාතුන් වහන්සේ පිළිබඳව ඒ කීර්තිය පැතුර තිබුණා. විශේෂයෙන්ම චීනයේ වගේ රටවල් දළදා වහන්සේගේ අනුරුවක් පවා ලබාගෙන තිබෙනවා. ඒ වගේම මිත්තසේන රජතුමාගේ කාලයේදී දළදා වහන්සේ අප්‍රමාණ වූ ප්‍රාතිහාර්ය පෑමක් පිළිබඳ පවා සඳහන් වෙනවා. ඒ වගේම දෙවැනි අග්ගබෝධි රජතුමා කාලේ, දෙවැනි සේන රජතුමා කාලේ, හතරවෙනි මිහිඳු රජතුමාගේ කාලේ, තුන්වෙනි මොග්ගල්ලාන රජතුමාගේ කාලයේදී පවා දළදා වහන්සේ උදෙසා මහත් පූජාවහරයන්ට ලක් කර තිබෙන බව අපට ඉතිහාසයේ වංශ කතා වලින් හඳුනා ගැනීමට හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම අනුරාධපුර මුල් කාලයේදී දළදා වහන්සේ ප්‍රදර්ශනය කිරීම සහ සදහැවතුන්ට දැක බලා ගැනීමට අවස්ථාව පාලකයන් උදා කර දුන්නා වගේම නමුත් කිසිම අවස්ථාවකදී වැසි ලබා ගැනීම ආදී සඳහා දළදා වහන්සේ ප්‍රදර්ශනය කිරීමක් අනුරාධපුර යුගයේ සිදු වුණේ නැහැ. නමුත් පොළොන්නරු යුගයේදී දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුන් වන ධාතුන් ද්වය පිළිබඳව වංශ කතාව ඉතා හොඳින් විස්තර කරනවා වගේම එය රාජ්‍ය සංකේතයේ දක්වා විශ්වාසය සහ පිළිගැනීම දක්වා වර්ධනය වී තිබීමත් විශේෂ ලක්ෂණයක් හැටියට සලකන්නට පුළුවන්. උතුම් වූ දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුන් වහන්සේ පිළිබඳව සමකාලීන ලෝකයේ කොයිතරම්
උනන්දු වී දෙයත් ඇතැම් විට දන්ත ධාතුන් වහන්සේ සහ පාත්‍ර ධාතුන් වහන්සේ ආක්‍රමණය කොට ලබා ගැනීම දක්වාම ඒ ප්‍රචාරයේ සිදුවීම අපිට දැක ගන්නට පුළුවන්. ඒ වගේම චෝලයන්ගේ කාලයේදී මහා විජයබාහු රජතුමා දළදා වහන්සේ රෝහණේ සිට පොළොන්නරුවට වැඩමවා විශාල මන්දිරයක් සාදවා දළදා වහන්සේ නැවත වාරයක් ආරක්ෂාව සඳහා ලබා දී තිබෙනවා. විශේෂයෙන්ම අපිට දැක ගන්න පුළුවන් වෙන කාරණයක් තමයි මේ කාලේ රජතුමාගේ මාලිගයේ ළඟම දළදා වහන්සේ සඳහා වෙනම මන්දිරයක් සැකසීම. ඇත්තටම අපිට අනුරාධපුර යුගයේදීත් මේ මන්දිරය පිළිබඳ අපිට තොරතුරු දැක ගන්නට පුළුවන් පාහියන් හිමි කියන වාර්තාව අනුව. ඒ දළදා වහන්සේ වැඩ හිඳුවා තිබෙන මාලිගාවේ ඉහළ මහලේ රැස් විහිදීම පවා දැක ගන්නට ලැබුණු බව පාහියන් භික්ෂුන් වහන්සේ ඉතා හොඳින් විස්තර කරනවා. ඒ වගේම තමයි මේ විජයබාහු රජතුමා විසින් ගොඩනගන දළදා මාලිගාවේ ඒ වගේම ඒ ප්‍රදර්ශනයන් අති උත්කර්ෂවත් ලෙස පැවැත්වුණු ආකාරය දැක ගන්නට ලැබෙනවා. වගේම පරාක්‍රමබාහු රජතුමා කාලයේදී මේ තවදුරටත් වර්ධනය වීම අපිට හඳුනා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම දළදා වහන්සේ නිශ්චිත ලෙසම පොළොන්නරු යුගයේදී රාජ්‍ය සංකේතය බවට පත්වීම සහ ඒ හා සම්බන්ධ පූජා කටයුතු ඒ වගේම ඒ හා සම්බන්ධ තේවාභාර භික්ෂුන් වහන්සේලාට පැවරෙන කාර්යභාරයන් වල වැඩිවීමක් අපිට දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම පළවෙනි මහා පරාක්‍රමබාහු රජතුමා කාලයේදී රෝහණේ තිබුණු සුගලා දේවිය සතු දන්ත ධාතුන් වහන්සේ ලබා ගැනීම අති උත්කර්ෂවත් ලෙස චූල වංශයේ එහෙම නැත්නම් මහා වංශයේ දෙවෙනි කොටස ඉතා පැහැදිලිව සඳහන් කරනවා. රජතුමා රාජ්‍යත්වයට පත් වුණත් තමන්ට හිස් බවක් දැනුණු බවත් මේ රාජ්‍යයේ දන්ත ධාතුන් වහන්සේ නැතිව අඩුව පිළිබඳව මහා වංශයේ ඉතා හොඳින් පැහැදිලි කරනවා. ඒ වගේම මේ දන්ත ධාතුන් වහන්සේ පොළොන්නරුවට වැඩම වන අවස්ථාවේදී මේ පොළොන්නරුව නගරය ඒ වගේම රාජමාලිගයේ අවට සරසා තිබුණු ආකාරය පැහැදිලි කරන්නේ හරියට දිව්‍ය බබඩක් ලෙස පැවතුණු බවයි. ඒ වගේම ජාතක කතා ආදිය සිතුවම් කොට ඒවා දර්ශනය කිරීමට පවා තිබුණු බව සඳහන් වෙනවා. ඉතා උත්කර්ෂවත් අන්දමින් දළදා ප්‍රදර්ශනය උත්සවාකාරයෙන් පැවතුණු ආකාරය මහා පරාක්‍රමබාහු රජතුමාගේ සඳහන් කිරීම වලින් අපිට හඳුනා ගන්නට පුළුවන්. ඒ වගේම අපිට නිශ්ශංකමල්ල රජතුමා කාලයේදීත් මේ තත්ත්වය අපිට ඉතාම හොඳට දැක ගන්නට පුළුවන්. නිශ්ශංකමල්ල රජතුමා විසින් පළමු වරට තමන්ගේ දුවයි පුතයි දළදා වහන්සේට පූජා කරනවා. නැවත වාරයක් දළදා වහන්සේගෙන් ලබා ගන්නේ ඒ හා සමාන වස්තුන් දළදා වහන්සේට පූජා කිරීමෙන් අනතුරුයි. ඒ වගේම තමයි දළදා ප්‍රදර්ශනයත් ඉතා උත්කර්ෂවත් අන්දමින් පැවතෙනවා. අපිට පේනවා මේ පොළොන්නරු යුගයේ දක්වාම දළදා වහන්සේ බෞද්ධ ජනතාවගේ ප්‍රදර්ශනය සඳහා ඉතා හොඳින් පැවැත්වුණු බව. ඒ වගේම අපිට දැක ගන්නට පුළුවන් මාගගේ ආක්‍රමණ කාලයේදීත් රෝහණ ප්‍රදේශයට දළදා වහන්සේ රැගෙන ගිහින් ආරක්ෂා කරා. ඒ වගේම කොත්මලයට ගොස් වැඩමවා නැවත වාරයක් ඒ ආරක්ෂා කිරීම අපිට දැක ගන්නට පුළුවන් දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුන් වහන්සේ. ඇත්තට මේ ගෞරවනීය වස්තුන් රැක ගැනීම රජතුමන්ගේ මහත් කාර්යයේ කොටසක් වුණ බව අපිට හඳුනා ගන්නට පුළුවන්. තුන්වෙනි විජයබාහු රජතුමා විසින් දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුන් වහන්සේ බෙලිගලට වැඩමවා නැවත වාරයක් ඒ පූජා අවස්ථාවන් මිනිසුන්ට ලබා දීම අපිට දැක ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම දෙවැනි පරාක්‍රමබාහු රජතුමා කාලයේදී දළදා වහන්සේ වෙනුවෙන් සිදු කරන ලද පූජා කටයුතු වගේම ඒ හා සත්කාරයන් පූජාවන්ද වැඩිවීමක් අපිට දක්නට ලැබෙනවා. වගේම දෙවැනි පරාක්‍රමබාහු රජතුමා කාලේ මේ දළදා වහන්සේට සිදු කරන කටයුතු වල ස්වර්ණමය යුගයේ හැටියටත් ඇත්තටම සලකන්නට පුළුවන්. ඒ වගේම පොළොන්නරු යුගයේදී ධාටා වංශය ලියවෙනවා. දළදා වහන්සේට සිදු කරන ලොකුම ගෞරවය අපිට එතනදී හඳුනා ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම තමයි දළදා වහන්සේ මේ කාලයේදී ලබා ගැනීමට විදේශීය රටවල් ගන්නා උත්සාහයෙන් අපිට හොඳටම හඳුනා ගන්නට පුළුවන් මේ දළදා වහන්සේත් උතුම් වූ පාත්‍ර ධාතුන් වහන්සේත් කොයිතරම් මේ වෙන විට ප්‍රසිද්ධියට ලෝකේ පත්ව තිබුණු ආකාරය. ජනී ජනයා ලෝකවාසී බෞද්ධ ජනතාව එම යුගයේම දළදා සහ පාත්‍ර ධාතුන් වහන්සේ දැක බලා ගැනීමට වන්දනා කිරීමට පැමිණ ඇති බව අපිට වංශ කතාදියෙන් අපිට හඳුනා ගන්නට පුළුවන්.
ඒ වගේම අපිට 4 වෙනි පරාක්‍රම බහු රජතුමා කාලෙත් 5 වෙනි බුවනක බහු රජතුමා කාලෙදී මේ ප්‍රදර්ශනයන් සහ ඒ අදාළ කටයුතු තේවාවන් ඉතා උත්කර්ෂවත් අන්දමින් සිදුවෙන ආකාරය අපිට වංශ කතාදියෙන් ඉතා හොඳින් හඳුනා ගන්නට පුළුවන් වෙනවා. විශේෂයෙන් ඇතැම් රජවරු හොඳින්ම අපිට දැක ගන්නට ලැබෙන්නේ මේ මැණික් ඇල්ලු කරඩු පූජා කිරීම අඛණ්ඩවම අපිට දැක ගන්නට ලැබෙනවා. සෑම රජ කෙනෙක්ම මැණික් ඔබ්බවපු රත්තරන් කරඩු පූජා කරලා තියෙනවා. ඇත්තටම සමහර රජවරු අපි බැලුව 5 වෙනි බුවනක බාහු රජතුමා රිදි 7000ක් වියදම් කළා. රිදී කාසි 7000ක් වියදම් කළා දළදා වහන්සේට කරඩුවක් නිර්මාණය කරලා පූජා කරනවා. මේ අවස්ථාව ඒ වගේම තමයි අපිට කෝට්ටේ රාජධානියට යනකොට තවත් මීටත් වැඩිය දළදා වහන්සේ උදෙසා සිදු කරන පුද පූජාවන් වල වැඩිවීමක් වගේම විදේශී රටවල් විශේෂයෙන් බුරුමේ තායිලන්තේ වගේ රටවල් වලින් සිදු කරන පූජාවන් වල වැඩිවීමක් අපිට හොඳින්ම දකින්න ලැබෙනවා. නමුත් පෘතුගීසි සමයේදී ඇතිවන විහසනයන් නිසා දළදා වහන්සේ රැක ගැනීම පිළිබඳ අභියෝගයට ලක් වෙනවා. වංශ කතාවල සඳහන් වෙන ආකාරයට මේ කාලයේදී තේවාව කටයුතු සිදු කරනු ලැබූ හිරිපිටිය රාලහෙවත් එවකට හැඳින්වූ දිවනිලමේ තුමා විසින් දළදා වහන්සේ අනුරුවක් සකසලා ඇත්තටම දළදා වහන්සේ අපිට දැක ගන්නට පුළුවන් වෙනවා නැවත වාරයක් වැඩමවනවා දෙල්ගමුව විහාරයට. මේ වැඩවීම අතිශයින්ම ඇත්තටම වැදගත් වන්නේ පෘතුගීසින් දළදා වහන්සේ විනාශ කිරීම සඳහා විවිධ වූ උපක්‍රම කටයුතු යොදන අවස්ථාවකදී තමා එතුමා සිය ජීවිතේ පරදුවට තබා දෙල්ගමුව විහාරයට දළදා වහන්සේ වැඩමවන්නේ. එහිදී ඇත්තටම දෙවනගල විහාරය කටයුතු වල තේවාව බහරව කටයුතු වල දෙවනගල මහින්දාලංකාර නාහිමියන් වහන්සේගේ උපදෙස් මත කුරහංගලක දළදා වහන්සේ තැන්පත් කර ආරක්ෂා කිරීමට පියවර ගන්නවා. එසේ ආරක්ෂා කර තිබීදීත් ඇත්තටම අපිට සීතාවක රාජධානියේදී පවා දැක ගන්නට පුළුවන් වෙනවා දළදා පෙරහැරවල් 11ක් පැවැත්වීම පිළිබඳව. ඒ අවස්ථාවේදීවත් මෙතර දුෂ්කරතා තිබිලා වුණත් දළදා වහන්සේ සඳහා සිදු කරන තේවාවන් පූජා කර්මයන් ඒ ආකාරයෙන්ම සිදු කරනවා. ඒ වගේම තමයි දළදා වහන්සේ හා සම්බන්ධ පූජාවන් සහ ප්‍රදර්ශනයන් දෙස බැලුවහම ඇත්තටම මහනුවර යුගයේ ඊ타ත්ම විශිෂ්ට යුගයක් උදා වෙනවා. විශේෂයෙන්ම පළවෙනි විමධර්ම සූරිය රජතුමා විසින් දළදා මාලිගාව සැකසීම සහ දෙවනගල රතනාලංකාර නාහිමියන් වහන්සේගේ සහ හිරිපිටිය රාළගේ මැදිහත් වීමත් පෙරදරි කොටගෙන දළදා වහන්සේ නැවත වාරයක් මහනුවරට වැඩමවනවා. එහිදී දළදා වහන්සේ සුරක්ෂිතවට තබා ගැනීමට ගම්බිම් ආදී පූජා කිරීමට පළවෙනි විමල ධර්ම සූරිය රජතුමා අවශ්‍ය කටයුතු සූදානම් කරනවා. ඇත්තටම පළවෙනි විමල ධර්ම සූරිය රජතුමාට මහනුවර රාජධානිය ආරම්භයත් දළදා වහන්සේ රැක ගැනීමත් එය අද දක්වාම ආරක්ෂා කිරීමට අවශ්‍ය පසුබිම සහ මාලිගාවන් ගොඩනැගීමේ ගෞරවය එතුමාට හිමි වෙනවා. එතුමාගෙන් පසුව බලයට පැමිණි සෙනරත් රජතුමාත් අපිට දැක ගන්නට පුළුවන් ඒ විදිහටම දළදා වහන්සේ උදෙසා සිදු කරන සියලුම පූජා කටයුතු. ඒ වගේම අපිට හඳුනා ගන්නට පුළුවන් වෙනවා ඊට පසුව බලයට පැමිණි රජවරු සියලු දෙනාම පහේ දළදා වහන්සේ වෙනුවෙන් සියලුම ගෞරවයන් දක්වනවා. ඒ වගේම තමයි අපිට දැක ගන්නට පුළුවන් වෙනවා දෙවනි විමල ධර්ම සූරිය රජතුමා. විශේෂයෙන්ම දෙවනි විමල ධර්ම සූරිය රජතුමා තමයි අද අපිට ඔබට දක්නට ලැබෙන දළදා මාලිගාව ගොඩ නගලා තිබෙන්නේ. ඔබ ඇතුල් වෙන දළදා මාලිගාවට ඇත්තටම දැක ගන්නට පුළුවන් ඉහළ මහලේ එතුමාගේ චිත්‍ර දෙකක් ඇඳලා තියෙනවා. ඒ අනුව අපිට කොයිතරම් මේ දෙවනි විමල ධර්ම සූරිය රජතුමා දළදා පූජාවන් සඳහා කටයුතු සිදු කළා තියෙනවද කියලා. ඒ වගේම තමයි පහන් පූජා කිරීම පවා ගම්බිම් පූජා කිරීම පවා අපිට දෙවනි විමල ධර්ම සූරිය රජතුමා කාලෙදිත් අපිට දැක ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම දෙවනි විමල ධර්ම සූරිය රජතුමාගෙන් පසුව රජ වූ නරේන්ද්‍ර සිංහ රජතුමාත් ඇත්තටම ඒ ආකාරයෙන්ම දළදා වහන්සේට විවිධ පූජාවන් කරන ආකාරය අපිට මහාවංශේ තොරතුරු වලින් හඳුනා ගන්නට ලැබෙනවා. ඊටත් වඩා අපිට දැක ගන්නට ලැබෙන්නේ මේ නායක්කාර රජවරුන් විසින් සිදු කරනු ලබන පූජාවන්.
ඇත්තටම බැලුවොත් ලංකාවේ අනික් රජවරුන්ටත් වඩා එහාට ගිහිල්ලා නායක රජවරු විශාල පින්කම් රැසක් සිදු කරනවා. විශේෂයෙන් විශාල ධනයක් වියදම් කරලා දළදා පූජාවන් කරනවා වගේම දිනපතාම දළදා පූජාව කිරීමට අවශ්‍ය කටයුතු යොදනවා. ශ්‍රී විජේ රාජසිංහ රජතුමා කාලේ දළදා ප්‍රාතිහාර්ය පෑම පවා අපිට දැක ගන්න මූලාශ්‍ර තුලින් අපිට හඳුනා ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි කීර්තිසී රාජසිංහ රජතුමාගේ කාලයේදීත් මේ ආකාරයෙන්ම දළදා වහන්සේ උදෙසා සිදු කරන පූජාවන් වල ඉහළ වැඩිවීමක් අපිට දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම දළදා වහන්සේ උදෙසා සිදු කරන දළදා පෙරහැර ආරම්භ කිරීම සහ ඒ හා සම්බන්ධ කටයුතුත් විවිධාකාරයෙන් වර්ධනය වී ඇති ආකාරය අපට හඳුනා ගැනීමට හැකියාව ලැබෙනවා මූලාශ්‍ර තුලින්. ඒ වගේම අපිට දැක ගන්න පුළුවන් රාජාදී රාජසිංහ රජතුමත් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමත් ඒ ආකාරයෙන්ම දළදා වහන්සේ උදෙසා අප්‍රමාණ වූ පූජා කටයුතු වගේම දළදා ප්‍රදර්ශනයන් පවා අති උත්කර්ෂවත් අන්දමින් පවත්වනවා. වෙලා විටක අපිට දැක ගන්න ලැබෙනවා මූලාශ්‍රවල දළදා වහන්සේ නුවර වැඩ නොසිටින අවස්ථාවවලදී ආක්‍රමණ අවස්ථාවවලදී හඟුරන්කෙත ආදී විවිධ ස්ථානවල වැඩමවුවා. ඒ අවස්ථාවන්ෙදී නුවර වැසියෝ බලාගෙන ඉඳලා තියෙනවා දළදා වහන්සේ නැමත වඩම්මනකම් මහනුවරට. ඒ වගේ අවස්ථාවන් අපිට දැක ගන්නට පුළුවන් වෙනවා 1815 දී මේ බ්‍රිතාන්‍යයන්ට යටත් වීමේදී ඇත්තටම දළදා වහන්සේ නැති අඩුව බ්‍රිතාන්‍යයන්ට පවා දැනෙනවා. විශේෂයෙන්ම ඩොයිලිගේ කටයුතු වලින් පේනවා දළදා වහන්සේ ලබා ගැනීමට කොයිතරම් වෙහෙස මහන්සි වෙනවද කියලා. අවසානයේදී එතුමා දළදා වහන්සේ නැවත වැඩමවනවා මහනුවරට. ඔවුන් උනත් දැනගන්නවා දළදා වහන්සේගේ තියෙන ප්‍රාතිහාර්ය සහ ඒ වගේම එහි ඇති රාජ්‍ය බලය සහ වටිනාකම වුන් දැනගන්නවා. මේ ඊටාම ප්‍රාතිහාර්යයක් ලෙස අපිට දැක ගන්නට ලැබෙන්නේ 1828 තිබුණු දළදා වතුරෙන්. දළදා වතුර නම් කාව්‍ය පරීක්ෂා කරන විට පෙනී යනවා. ඇත්තටම දළදා වහන්සේ ප්‍රාතිහාර්ය පෑම වගේම එදා ගැලූ වතුර නිසා ආණ්ඩුකාරයා නිවේදනයක් පවා නිකුත් කරනවා නැවත වාරයක කිසි දවසක දළදා ප්‍රදර්ශනයක් නොපවත්වන ලෙස. ඒ තරමටම බ්‍රිතාන්‍යයන් හඳුනාගත්තා උතුම් වූ දළදා වහන්සේගේ ප්‍රාතිහාර්ය. එතෙන් පටන් දළදා වහන්සේ බ්‍රිතාන්‍යයන් සතුව පවතින අතර 1847 දී නැවත වාරයක් බ්‍රිතාන්‍යයන් විසින් මල්ලතු අස්කිරි මහා නායක ස්වාමින් වහන්සේලාට දියවඩ නිලමේතුමාටත් භාරකාරත්වය පමන්වනවා. නමුත් 1848 ඇතිවන කැරැල්ලෙන් පසුව නැවත වාරයක් ඔවුන් ලබා ගන්න අතර 1853 දී නීත්‍යානුකූලව මල්ලතු අස්කිරි මහා නායක ස්වාමින් වහන්සේලාටත් දළදා කරඩුව සහ දියවඩ නිලමේ භාරකාරත්වයටත් පමුණුවනවා නීත්‍යානුකූලව. එදැන් පටන් අද දක්වාම උතුම් වූ දළදා වහන්සේට සිදුවන්නා වූ ප්‍රදර්ශනයන් පූජා කර්මයන් උතුම් වූ මහානායක ස්වාමින් වහන්සේලාගේ උපදෙස් මත ඒ වගේම දියවඩ නිලමේතුමාගේ අනුග්‍රහයෙන් මත අද දක්වාම ඉතාමත් හොඳින් මේ ප්‍රදර්ශනය පැවැත්වෙනවා. දළදා වහන්සේ පිළිබඳව ලෝකේ පුරා පැතිර ඇතිය මෙවැනි අවස්ථාවක ඒ වගේම ලෝකවාසී බෞද්ධ ජනතාවටත් මේ දළදා වහන්සේ වැඳ පුදා ගැනීමට ලැබෙන අවස්ථාව ඇත්තටම බුදුන් වහන්සේ ජීවමාන හා දැක්ක හා සමාන ලෙස අපිට සලකන්නට පුළුවන්. ඒ නිසා අපි ආරාධනා කරනවා මේ සියලුම ලක්වැසි බෞද්ධ ජනතාවට උතුම් වූ දළදා වහන්සේ වන්දනා කොට තමන්ගේ ජීවිතයේ ලැබෙන උතුම් වූ පුණ්‍ය කර්මය රැස් කර ගන්න ලෙස